YouTube කරන්න ස්ටුඩියෝ එකක් නෑ, ඉක්විප්මන්ට්ස් නෑ, කැමරා නෑ, අරව නෑ, මේව නෑ කියලා වද වෙන කෙනෙක්ද ඔයා? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට YouTube පටන් ගන්න ඔය වගේ දේවල් අවශ්‍ය නෑ. ඇත්තටම පොඩි දේවල් ටිකක් තිබ්බ නම් ඇති. කොහොමද ඒක හරියටම කියන්නේ? මේක අහගන්න. මම මෙන්න මේ Redmi 9 phone එකෙන් තමයි මම වීඩියෝස් මුලින්ම කරන්න පටන් ගත්තේ. විශ්වාස කරන්න මට මුලින්ම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්වත් තිබුණේ නෑ හරියට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. මම වීඩියෝස් අප්ලෝඩ් කරේ අර 999 ඩයලොග් පැකේජ් එකෙන්. විශ්වාස කරන්න අවුරුදු ගාණක් එක දිගට ඒකෙන් තමයි මම වීඩියෝස් අප්ලෝඩ් කරේ. ඉතින් අවුරුදු කීපයක් ඔය විදිහට ගත කරලා යනකොට චැනල් එක හරියට කරගෙන වෛරල් වෙන්න ගත්ත වීඩියෝස් ටික. එතකොට තමයි මට මොනටයිස් ඔන් වුණාට පස්සේ ඊට පස්සේ තමයි මං ඉක්විප්මන්ට්ස් අප්ඩේට් කරන්න ගත්තේ. උදාහරණයකට කම්පියුටර් එක හදන එක, ඒත් එක්කම මයික්ස් එහෙම මිලදී ගන්න එක, ඊට අමතරව Android එකෙන් iPhone එකට මාරු වෙනවා වගේ දේවල්. ඉතින් YouTube පටන් ගන්නකොට මට තිබ්බේ 4GB 64 device එකක් විතරයි. ඉතින් මං ඒකෙන් සෑහෙන දේවල් ටිකක් කරගත්තා. හරිද? එඩිට් කරේ CapCut වලින්. ඊට පස්සේ හිමීට හිමීට අප්ඩේට් කරගෙන ලැප්ටොප් එකක් අරගෙන ඒකෙන් එඩිට් කරගන්න අරගෙන ඊට පස්සේ තමයි ඔය විදිහට මෙන්න මේ වගේ හොඳ ස්ටුඩියෝ එකක් මම හදාගත්තේ. ඉතින් නෑ බෑ කිය කී ඉන්න එපා. දැම්ම පටන් ගන්න YouTube channel එක හදන එකේ ඉඳලා සියලුම දේවල් හදා ගන්න විදිහ මං A to Z කියලා දීලා තියෙනවා මගේ දුල්ෂ් ඇකඩමි channel එකේ. ඉතින් ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් බල බල ඉන්න එපා. දැම්ම පටන් ගන්න. ඉතින් ඔයාගේ කම්මැලි යාළුවන්ටත් මේක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ සෙට් වෙමු. ජය වේවා.